අයිබවන් සුබ දවසක්. දවසේ ප්‍රථම ප්‍රවෘත්ති විකාශය තුළින් ඔබ හමුවන මම මදුකා සමරකෝන්. මුලින්ම අවධානය යොමු කරමු ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. රටේ ජනගහනයෙන් 15%කට ආසන්න ප්‍රමාණයක් මන්ද පෝෂණයෙන් පෙළෙන බව ජනපති කියයි. අනාගතයට පොදු ප්‍රතිපත්තියකින් එළඹෙන පසුවනදා නව සඳහනයක් නිර්මාණය කරන බවට අගමැතිගෙන් ප්‍රකාශයක්. පූජිත සහ හේමසිරිට ඇපදීමට එරෙහිව නීතිපතිගේ ප්‍රතිශෝධිත පෙත්සම කල්යයි. ප්‍රථමයෙන් දේශීය පුවත්. රටේ ජනගහනයෙන් 15%කට ආසන්න ප්‍රමාණයක් මන්දපෝෂණයෙන් පෙළෙන බව ජනාධිපති මෛත්‍රපාල සිරිසේන මහතා පවසනවා. ජනාධිපතිවරයා මෙම අදහස් පළ කළේ කිරෙන් සපිරි දයක් යන තේමාව යටතේ පාසල් සිසුන්ට දියර කිරි වේලක් ලබා දීමේ ජාතික වැඩසටහනට ඊයේ පෙරවරුවේ එක්වෙමින්. කිරින් සපිරි දෙයක් යන තේමාව යටතේ පාසල් සිසුන්ට දියරකිරි වේලක් ලබා දීමේ ජාතික වැඩසටහන ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. ඒ රත්නපුර කජුවත්ත ශාස්ත්‍රෝදය විද්‍යාලයේදී. මෙම අවස්ථාවට පාසල් දරුදැරියන් 1500ක් පමණ සහභාගී වූ අතර මීට සමගාමීව කලවාන ප්‍රදේශයේ කිරිගොවීන් සඳහා පහසුකම් රැසක් ලබා දීමද ජනාධිපතිවරයා අතින් සිදු කෙරුණා. අතිකරු ජනාධිපතිතුමා මේ රටේ ජනාධිපති වෙලා දැනටමත් පාසල් 900කට කිරි ලබාදීමේ වැඩසටහන ක්‍රියාත්මක වෙනවා. ඒ වැඩසටහන තවත් උප්නම්මන් පළාත් මට්ටමෙන් සබරගමු පළාතේ සිසු දරුවන් 40,000කට, ඒ වගේම ලංකාවේ අනිත් පළාත් සභාව තුලත් මේ ක්‍රියාදාමය සිදුවීමෙන් අපිට ශක්තියක් ලැබෙනවා දරුවන්ගේ පෝෂණ ගුණය වැඩි කිරීම සඳහා. පිටිකිරි පරිභෝජනයට පුරුදුන රටකට අපිට පුළුවන් නම් දියරකිරි ඒ වෙනුවට ලබා දෙන්නට අර කෘතිම පිටිකිරිවල තිබෙන සමහරක් නරක දේවල් නැතුව ඉතාමත්ම පිවිතුරු කිරි වේලක් දරුවන්ට ලබා දෙත හැකි. ඒකේ මගින් ලැබෙන ප්‍රෝටීන සහ විශේෂයෙන්ම කැල්සියම් සහ අනිකුත් විටමින් වර්ග. දැන් අවුරුදු 22 වෙනකන් තමයි අස්ථි වැඩෙන්නේ. එතකොට අවුරුදු 22න් පස්සේ කොච්චර කැල්සියම් ගත්තත් ඒක ඇති වැදගත්කමක් නැහැ. ජනාධිපතිතුමා මේ දරුවන්ට මේ කිරි වීදුරුව දීම තුලින් ඒ කැල්සියම් පදාර්ථය තමන්ට ලැබිලා ප්‍රෝටීන පදාර්ථය ලැබිලා ඒ කියන්නේ හොඳ අස්ථි පද්ධතියක් ශරීරයේ ලැබෙනවා. අපේ රටේ ජනගහණයෙන් 14%15% විතර මන්දපෝෂණයෙන් පෙළෙන බව සෞඛ්‍ය විශේෂඥයින් වාර්තා කරනවා. ඒ රටක හොඳ තත්ත්වයක් නොවේ. ඒ නිසා ඒ සෞඛ්‍ය සම්පන්න ජනතාවක් බිහි කිරීමේදී තිබෙන්නා වූ අභියෝගයක්. ඒ නිසා මේ මුල් පියවරක් තමයි දරුවා නිරෝගී දරුවෙක් කිරීම. අවශ්‍ය පෝෂණය දරුවන්ට ලබා දීම. අපි මේ වගේ වැඩපිළිවෙලක් කරන විට මේ අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. මේක පහසු කාර්යයක් නොවේ. පළවෙනි දේ තමයි දරුවාට දෙන කිරි පැකට් එකේ පිරිසිදුකම. ඒක අංක 1 ප්‍රමිතිය ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ තුල විශාල වගකීමක් තිබෙනවා ඒ අංශවලට. මේ වගේ ප්‍රශ්නයක් ඇති වුණා පොඩි වැරද්දක් වුණොත් ලොකු විවේචනයක් එන්න පුළුවන් මාධ්‍ය තුල. ලොකු ප්‍රහාරයක් අපිට එන්න පුළුවන්. ඒ නිසා අපි මෙවැනි වැඩපිළිවෙලක් අලුතෙන් පටන් ගන්නකොට ඒ සියලු තත්වයන් සැලකිල්ලට ගන්න ඕනේ. අපේ රටට පිට රටින් ගේන කිරි පිටිවලට සහ කිරිවලට අදාළ අනිකුත් ආහාර, යෝගට්, චීස්, බටර් මේ සියල්ලම ගත්තාම වාර්ෂිකව රුපියල් කෝටි 10,000කට වැඩි අපි පිට රටට දෙනවා. ඒ දෙන්න දුප්පත් කිරි ගොවියා දුප්පත් වෙනවා. ජාතික ආර්ථිකය ශක්තිමත් කරන්න ප්‍රධාන වෙනවා ග්‍රාමීය ගොවියා ශක්තිමත් කිරීම, දුගීභාවය ඉවත් කිරීම. කිරි ගොවියා ශක්තිමත් කරලා පිට රටට යන රුපියල් වාර්ෂිකව කෝටි 10,000කට වැඩි මුදල අපේ කිරි ගොවියාගේ සාක්කුවට එනවනම් කොච්චර ආර්ථික වශයෙන් ශක්තිමත් වෙයිද කියලා අපි හිතන්නට ඕනේ. අනාගතයට පොදු ප්‍රතිපත්තියක් සකසමින් එළඹෙන පසුවනදා නව සන්ධානයක් නිර්මාණය කිරීමට කටයුතු කරන බව අග්‍රමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඒ අවිස්සාවේල්ල ප්‍රදේශයේ පැවති ජනහමුවකට එක්වෙමින්. විස්සාවේල්ල පොදු වෙළඳ සංකීර්ණයට මුල්කල් තිබීම හා ජනහමුව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. එම අවස්ථාවට එක්වෙමින් අදහස් දැක්වූ අග්‍රාමාත්‍යවරයා. අපි ආවේ කාලේ දේශපාලනේ ප්‍රධාන පක්ෂ දෙකක් තිබුණා. එක්සත් ජාතික පක්ෂයයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ওই දෙක වටේ දැන් පක්ෂ ගණනාවක් තියෙනවා. අපි අනාගතයට පොදු ප්‍රතිපත්තිය හදන්න ඕනේ. අනාගතයට පොදු ප්‍රතිපත්තියක් හදන්න නම් අනාගතයට අලුත් සන්ධානයක් හදන්න ඕනේ. ඒ අලුත් සන්ධානයෙන් හදලා තමයි ප්‍රතිපත්තිය හදන්න තියෙන්නේ. එහෙනම් අපේ දේශපාලන පක්ෂවල අනන්‍යතාවය තියාගෙන ඒ සන්ධානයත් අපි දේශපාලන පක්ෂයක් හැටියට ලියාපදිංචි කරන්න උවමනයි. ජාතික ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණ අපි තීරණය කළා අගෝස්තු 5 වෙනිදා මේ සන්ධානය බිහි කරනවා. ඒ සන්ධානයේ හවුල්කාරයෝ අපි
අපිට සීමා වෙන්නේ නැහැ. අලුතෙන් බැඳෙන්න ඕනේ ඕනෑම පුද්ගලයෙක්ට සංවිධානයට එතෙන්ට බැඳෙන්න අපි ඉඩ දීලා තියෙනවා. ජනාධිපතිවරණ පාර්ලිමේන්තු ඡන්දවලට ඉදිරිපත් වෙන්න බලාපොරොත්තු වෙන්නේ. මේ ප්‍රතිපත්තිත් අපි හදනවා. නිකන් ඇවිල්ලා කියන්නේ අපි එකට වුණ මේකට ඡන්ද දෙන්න කියලා. මේ අලුත් ලකුණට ඡන්ද දෙන්න කියලා කියන්නේ. අපි ඔක්කොම එකතු වෙලා මේ සන්ධානය හදන්නේ ආපහු අවුරුදු 5ක් මේ රට ඉදිරියට ගෙනිහිල්ලා රට හදන්න පුළුවන් විදියට තමයි කරන්නේ. කුරුණෑගල ශික්ෂණ රෝහලේ සේවය කළ සේගු සියබ්දින් සාෆි වෛද්‍යවරයාගේ සැත්කම් වලින් අනතුරුව අගතිටපත් මව්වරුන් පිරිසක් සහ පූජ්‍ය අතුරලියේ රතන හිමියන් ඇතුළු නීතිඥවරුන් පිරිසක් ඊයේ පස්වරුවේ ජනාධිපති ලේකම් කාර්යාලය වෙත පැමිණියා. ඒ ජනාධිපතිවරයා වෙත සංදේශයක් බාර දීම සඳහායි. සිංහල මව්වරුන් වන්දයාකරණයට ලක්කලේයයි චෝදනා එල්ල වී සිටින කුරුණෑගල ශික්ෂණ රෝහලේ වෛද්‍ය සේකු සියබ්දින් සාෆිට එරෙහිව ජනාධිපතිවරයා වෙත කරුණු ඉදිරිපත් කිරීම සඳහා අගතියටපත් මව්වරුන් පිරිසක් ජනාධිපති ලේකම් කාර්යාලය වෙත පැමිණියා. ඊට පාර්ලිමේන්තු මන්ත්‍රී පූජ්‍ය අතුරුලියේ රතන හිමියන් ඇතුළු මහා සංඝරත්නයද එක්ව සිටියා. එහිදී පූජ්‍ය රතන හිමියන් ඇතුළු අගතියටපත් මව්වරුන් පිරිස ජනාධිපති ලේකම් කාර්යාලය වෙත ගියද එහිදී ජනාධිපතිවරයා හමුවීමට හෝ අදාළ කරුණු ඇතුළත් ලිපිය ජනාධිපතිවරයාට බාර දීමට නොහැකි වූ බවයි ඔවුන් සඳහන් කළේ. දැන් අපි බලයට පත් කරපු ජනාධිපතිවරයා හම්බ වෙන්නව අපේ දුක්ගැනවිල්ලක් කියන්නේ. මව්වරුන්ගේ දුක්ගැනවිල්ලට විනාඩි 5ක් අහුම්ගම් දෙන්න බෑ. එතුමාට ඒ තරම් වැඩ. අපරාධ විමර්ශන දෙපාර්තමේන්තුව පෙනීනේ ශාපි ශාබ්දීන් වෙනුවේ. ඔහු ගැන විධිමත් පරීක්ෂණයක් වෙන්නේ. නීතිපති දෙපාර්තමේන්තුවෙන් ඒ විදිහටමයි කටයුතු කරන්නේ. ඉතින් මේ අසාධාරණය, මේ දුක අපි කාටද කියන්නේ? මේ ගැන විමසීමක් කරන්න කියලා අපට කියන්නේ එකම පුජ්‍යලයා, අපි බලයට පත් කරපු ජනාධිපතිතුමා. ලේකම්තුමාත් නෙමෙයි කාර්යමණ්ඩල ප්‍රධානීතුමා තමයි වෙලා තියෙන්නේ. ඒක තමයි අපට තියෙන සැලකිල්ල. අපි මේ ප්‍රශ්නය මහපාරේ විසඳ ගන්නවා. ජනතාවත් එක්ක ලක්ෂ ගණන් ජනතාවත් එක්ක අපි මේ ප්‍රශ්න විසඳ ගන්නවා. දැන් කියන්න පුළුවන් වෙන්නේ ඔබතුමා මේ ලියුම ජනාධිපතිතුමාට දීලා මේ පිළිබඳ කටයුතු කරන්න කියලා ගෞරවයෙන් ඉල්ලා සිටින්න ඔබතුමා. කෙසේ වෙතත් ජනාධිපතිවරයාගේ කාර්යමණ්ඩල ප්‍රධානි HMP හිටිසේකර මහතා පැමිණ අදාළ ලිපිය බාර කරනු ලැබුවා. අගමැතිතුමාටත් අනිත් අදාළ මැතිඅමතුන්ටත් මේක පිටපත් ලබා දීමට බලාපොරොත්තු වෙනවා. මම හිතන්නේ මේ ගැටලුව තිබෙන්නේ අගමැතිතුමා ජනාධිපති කාරණා නෙමෙයි තියෙන්නේ. මේ සාධාරණ බලාපොරොත්තු වෙන්නේ අපි මේ නීතිඥවරු, අපි හාමුදුරු, අපි මේ අහිංසක අම්මලා එකතු වෙලා මේ රටේ තවමත් ලංකාවේ නීතිය තුළ යුක්තියක් තියෙනවා කියන එක අපි අනිවාර්යෙන් ඔප්පු කරනවා. අපි ජීවිත ගියත් අපේ කාර්යභාර අනිවාර්යෙන් කරනවා. මේ අතර වෛද්‍ය සේකු සියබ්දින් සාෆි හේතුවෙන් අගතියටපත් මව්වරුන් මෙලෙස අදහස් පළ කළා. අපි ආවේ අපිට වෙච්ච අසාධාරණ සම්බන්ධ එක විනාඩි 5ක් කතා කරන්න. නමුත් අපිට ඒ අවස්ථාව හම්බුන්නේ තියෙන එකම දුක අපිට මේ වෙච්ච අසාධාරණ සම්බන්ධ හිත හැදෙන්න එක වචනයක් අපිට ඉන්න සෞඛ්‍යමතුමාවත් කතා කරන්න ආවේ නැහැ. ඉල්ලන්නේ අදින් පස්සේ අපි මේ දේ නවත්තන්නේ. අපි කොහොමද ඉස්සරහට අරගෙන යනවා? මේ දේ සම්බන්ධව අපිට සාධාරණ ඉෂ්ට කරන්න කියන එක ජනාධිපතිතුමාගෙමුත් අගමැතිතුමාගෙම ඉල්ලනවා. ඇත්තටම අපිට මේ ගැන සාධාරණ කිෂ්ණ නවුනොත් පාරට බහින්න උනත් අපි සෝදානමෙන් ඉන්නවා. ඒ මොකද අපි විශාල අසාධාරණයකට ලක් වෙලා ඉන්නවා මේ ශාබ්දීන් වෛද්‍යවරයා නිසා. රක්ෂිත බන්ධනාගාර ගත කර සිටි හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු සහ අනිවාර්ය නිවාඩු යවා සිටින පොලිස්පති පූජිත් ජයසුන්දර යන මහත්වරුන් අප මත මුදා හරිමින් කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයේ දුන් නියෝගය බල රහිත කරන ලෙස ඉල්ලා නීතිපතිවරයා විසින් ඉදිරිපත් කර තිබෙන ප්‍රතිශෝධන පෙත්සම කරුණු තහවුරු කිරීම සඳහා අගෝස්තු මාස පළමුවනදා කැඳවීමට කොළඹ මහාධිකරණය ඊයේ නියම කළා. පාස්කු දින එල්ල වූ ත්‍රස්ස ප්‍රහාරය වළක්වා ගැනීමට කටයුතු නොකිරීම සහ මිනිමැරුම් ඇතුළු චෝදනා කිහිපයක් සම්බන්ධයෙන් රක්ෂිත බන්ධනාගාර ගත කර සිටි හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු සහ අනිවාර්ය නිවාඩුවේ වාසී සිටින පොලිස්පති පූජිත් ජයසුන්දරන මහත්වරුන් අපමත මුදා හරිමින් කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයේ දුන් නියෝගයේ බල රහිත කරන ලෙස ඉල්ලා නීතිපතිවරයා විසින් ඉදිරිපත් කර තිබෙන ප්‍රතිශෝධන පෙත්සම කරුණු තහවුරු කිරීම සඳහා අගෝස්තු මාස පළමුවනදා කැඳවීමට කොළඹ මහාධිකරණය නියම කළා. එම අවස්ථාවේ ප්‍රතිශෝධන පෙත්සමේ වගඋත්තරකරුවන් ලෙස නම් කර තිබූ හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු සහ පොලිස්පති පූජිත් ජයසුන්දරන් මහත්වරුන් අධිකරණයේ හමුවේ පෙනී සිටියා. එම වගඋත්තරකරුවන් වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ අනුජ ප්‍රේමරත්න සහ ජනාධිපති නීතිඥ අනුර මැද්දෙගොඩ යන මහත්වරුන් අධිකරණයට දන්වා සිටියේ තම සේවාදායකයන්ට නොතීසි ලැබී නොතිබුණත් ඔවුන් අද දින අධිකරණයේ හමුවේ පෙනී සිටින බවයි. වගඋත්තරකරුවන් වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ අනුර මැද්දෙගොඩ මහතා අධිකරණයට කරුණ ඉදිරිපත් කරමින් තමන්ට ශ්‍රේෂ්ඨ අධිකරණයේ හමුවේ පැවැත්වෙන නඩු විභාගයකට සහභාගී වීමට නියමිතව තිබෙන බැවින් පෙත්සමේ කරුණු තහවුරු කිරීම සඳහා වෙනත් දිනක් ලබා දෙන මෙන් ඉල්ලා සිටියා. ඒ අනුව පෙත්සම පිළිබඳ කරුණු තහවුරු කිරීම අගෝස්තු මාස පළමුවනදා තෙක් කල් තිබීමටයි
මහාධිකරණ විනිසුරු වික්‍රම් කල්වරච්ච මහතා නියම කළේ. මෙහිදී මහාධිකරණ විනිසුරු වික්‍රම් කල්වරච්ච මහතා නැකු ප්‍රශ්නයකට පිළිතුරු දුන් නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් තුසිත් මුදලිකේ මහතා මෙහි වගුතරකරුවන්ට අප ප්‍රධානය කරමින් මහේස්වාද වරියේ විසින් නිකුත් කළ නියෝගයේ අත්හිටුවන අතුරු ආඥාවක් තමන් අධිකරණය වෙතින් අපේක්ෂා කරන බවද දන්වා සිටියා. එෙහිදී මහාධිකරණ විනිසුරුවරයා විසින් රජයේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් වරයාගෙන් පෙත්සමින් ඉල්ලා සිටින අවසාන සහනය සහ අතුරු සහනය ඒ නොවේ දැවීම සා සිටියා. නීතිපතිවරයා විසින් කොළඹ මහාධිකරණයේ හමුවේ ගොනු කරන ලද ප්‍රතිශෝධන පෙත්සම තුළින් හේමසිරි ප්‍රනාන්දු සහ පූජිත් ජයසුන්දර යන සැකකරුවන් අප මත මුදා හැරීමට අදාළ නියෝගය නිකුත් කිරීමේදී මහේස්වරත් වරිය නීතිය වැරදි ලෙස අර්ථකථනය කරමින් එම නියෝගය සිදු කර ඇති බව පෙන්වා දී තිබෙනවා. මෙම සැකකරුවන් අත්අඩංගුවට ගැනීමට පෙර ඔවුන්ගේ ප්‍රකාශ සටහන් කර නොගැනීම විධිමත් නොවන ක්‍රියාවක් බව මහේස්වරත් වරිය එම නියෝගය සදහන් කර තිබීම නීති විරෝධී සහ නීතිය වැරදි ලෙස වටහා ගැනීමක් බව නීතිපතිවරයා සිය ප්‍රතිශෝධන පෙත්සමෙන් පෙන්වා දී තිබෙනවා. සැකකරුවෙකු අත්අඩංගුවට ගැනීම පෙර ඔහුගේ ප්‍රකාශ සටහන් කරගත යුතු බවට නෛතික වගකීමක් නොමැති බවද නීතිපතිවරයා ඒ තුළින් සඳහන් කර තිබෙනවා. විවාර්තාවේ සඳහන් කර තිබෙන මිනිමැරුම් චෝදනා ඇතුළු සිසු චෝදනා සම්බන්ධයෙන් මෙම සැකකරුවන්ට එරෙහිව ප්‍රමාණවත් කරුණු අනාවරණය වී තිබෙන අවස්ථාවක ඔවුන් අත්අඩංගුවට ගැනීමට හැකියාවක් තිබෙන බවත් එසේ අත්අඩංගුවට ගැනීමට පෙර ඔවුන්ගේ ප්‍රකාශ ලබා ගත යුතු බවට කිසිදු නෛතික වගකීමක් නොමැති බවද එම ප්‍රතිශෝධන පෙත්සමේ සඳහන් කර තිබෙන බවයි වාර්තා වන්නේ. මෙම අපනියෝගයේ ප්‍රකාශයට පත් කිරීමේදී සැකකරුවන්ට එරෙහිව එල්ල වී තිබූ මිනිමැරුම් චෝදනා ප්‍රතික්ෂේප කිරීමට මහේස්වරත් වරියගත් තීරණය නීති විරෝධී බව පෙන්වා දෙන නීතිපතිවරයා ප්‍රහාරයක් එල්ලවන බවට නිශ්චිත තොරතුරු ලැබී තිබියදී සැකකරුවන් විසින් ඒ වළක්වා ගැනීමට කටයුතු නොකිරීම හරහා විශාල ජීවිත හා දේපළ හානියක් සිදු වූ බවත් ඒ තුළින් මොවුන් මිනිමැරීමේ නොමැති වරද සිදු කර ඇති බවද අදාළ පෙත්සමෙන් සඳහන් කර තිබෙනවා. මේ හේතුවෙන් සැකකරුවන් දෙදෙනා වෙත එල්ල කර තිබූ මිනිමැරුම් චෝදනා බැහැර කිරීම නීති විරෝධී අයුක්ති සහගත අසාධාරණ හා අත්නොමතික බවද එම ප්‍රතිශෝධන පෙත්සමේ සඳහන් කර තිබෙනවා. පාස්කු විරුදුන එල්ල වූ ත්‍රස්ස ප්‍රහාරය සම්බන්ධයෙන් සැකකරුවන් දෙදෙනාට ලැබුණු බුද්ධි තොරතුරු අවිනිශ්චිත තොරතුරු ලෙස මෙම නියෝගයේ මගින් මහේස්වරත් වරිය විසින් සඳහන් කර තිබුණත් ඒ තුළින් මහේස්වරත් වරිය නිශ්චිත බුද්ධි තොරතුරු අනිසි සැහැල්ලුවට ලක් කරමින් කරුණු වර්ධව වටහාගෙන අදාළ නියෝගය සිදු කර ඇති බවද එම ප්‍රතිශෝධන පෙත්සමින් චෝදනා කර තිබෙනවා. පාස්කු විරුදුන එල්ල වූ ත්‍රස්ස ප්‍රහාරය පිළිබඳව කලින් ලැබුණු තොරතුරු වලට අනුව කටයුතු කරමින් මහජනතාව දැනුවත් කිරීම ආගමික නායකයන් දැනුවත් කිරීම වැනි කාරණා සැකකරුවන්ට ඉටු කිරීමට හැකියාව තිබුණද ඒවා ඔවුන් විසින් පැහැර හැර ඇති බවට නීතිපතිවරයා විසින් ඉදිරිපත් කළ කරුණුද මෙම නියෝගය තුළින් මහේස්වරත් වරිය සැහැල්ලුවට ලක් කරමින් වැරදි ලෙස වටහා ගනිමින් මෙම නියෝගය ප්‍රකාශයට පත් කර ඇතැයිද නීතිපතිවරයා සිය ප්‍රතිශෝධන පෙත්සමෙන් තවදුරටත් පෙන්වා දී තිබෙනවා. මෙම අප නියෝගය ප්‍රකාශයට පත් කිරීමේදී ප්‍රධාන මහේස්වරත් වරිය විසින් නඩු තීන්දුව කිහිපයක් පාදක කරගෙන තිබුණද එම නඩු තීන්දුව කිසිවක මිනිමරම් චෝදනා එල්ල වී තිබෙන සැකකරුවන්ට අප නියම කළ හැකි බවට කිසිදු සඳහනක් නොමැති බවද නීතිපතිවරයා සිය පෙත්සමෙන් සඳහන් කර තිබෙනවා. මෙම සැකකරුවන්ට අප ලබා දීම සඳහා නීතිපතිවරයාගෙන් උපදෙස් ලබා ගත යුතු බවට තමන්ට කිසිදු බැඳීමක් නොමැති බව මහේස්වරත් වරිය විසින් සිය තීන්දුව සටහන් කර තිබුණත් නීතිපතිවරයා කිසිදු අවස්ථාවක මහේස්වරත් වරියට උපදෙස් ලබා දීමක් සිදු නොකළ බවත් විමර්ශන නිලධාරීන්ට අවශ්‍ය උපදෙස් පමණක් ලබා දීමට කටයුතු කර ඇති බවද නීතිපතිවරයා සිය ප්‍රතිශෝධන පෙත්සමෙන් වැඩිදුරටත් පෙන්වා දී තිබෙනවා. ඒ අනුව මහේස්වරත් වරිය විසින් සිදු කර ඇති මෙම අපනියෝගය නීතියට පටහැනි හේයින් ඒ බල රහිත කරන ලෙසත් පෙත්සම විභාග කොට අවසන් තීන්දුවක් ලබා දෙන තුරු එම අපනියෝගයේ ක්‍රියාත්මක වීම අත්හිටුවීමේ අතුරු ආඥාවක් නිකුත් කරන ලෙස නීතිපතිවරයා සිය පෙත්සමෙන් වැඩිදුරටත් ඉල්ලා තිබෙනවා. වරාය නගරය කොළඹ දිස්ත්‍රික්කය හා සම්බන්ධ කිරීම පිළිබඳ වූ යෝජනාව ඊයේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කර තිබෙනවා. මේ එම විවාදයේ පක්ෂ විපක්ෂ දේශපාලනඥයින් දැක්වූ අදහස්. දැන් අද පාස්කු විරුද ප්‍රහාරයත් එක්ක වර්තමානයේ ඇතුළත තිබෙන තත්ත්වය තුළ විවිධ සැකසංකා ඇති කරලා තියෙනවා. ඊයේ පෙරේදා මාස 3 ගත වෙනකොට ප්‍රකාශිතුණුත් පැහැදිලි වුණා මේ සිද්ධිය උනේ කොහොමද කියන එක පිළිබඳව සැකමතු වුණා. අදත් ඒවා අභිරහස්. දැන් එහෙමනම් මේ වරාය අවුරුදු 100කට දෙනකොට තවත් විවිධ බලවත් රටවල් වලට ප්‍රශ්න මතුවෙලා. දැන් මේ ප්‍රශ්නවල කොටසක් හැටියට මේකත් අද අපිට අවිල්ල තියෙනවා. දැන් මතක තියාගන්න මේකෙන් එක්සත් ජාතික පක්ෂයට පැනලා යන්න බෑ. හෙටනිද්දා ජනාධිපති අපේක්ෂකෙක් දාගත්තාම කියයි ඒ නායකයා නෙමෙයි මේක කළේ. මේ වෙන නායකයෙක් කළේ. එහෙම කියන්න බෑ. එහෙම කියන අයත් ඔය පැත්තේ ඉන්නවා. එතකොට දැනට දවසකට නැවු 300ක් විතර ගමන් කරනවා ගාල්ල ප්‍රදේශයෙන්. මේ යන එක නැවක්වත් අම්බන්තොට වරායට අල්ලන්නේ නැහැ. ඒක හරියට අපි මතක තියාගන්න ඕන කාරණේ තමයි කොළඹට කාට හරි එන්න කිව්වොත් හෝමගම ඉඳලා එයාලට නම් කරොත් අනිවාර්යයෙන් පිළියන්දලට ඇවිල්ලා පිළියන්දලින් පිටකොටුවට ඇවිල්ලා ටවුන් හෝල් එකට එන්න ඕන කියලා. මගියා එහෙම එන්නේ නැහැ. මගියා එහෙම එන්නේ නැහැ. එතකොට අපේ ඉතිහාස පොත බැලුවොත් සිලෝන් මත්තල කියලා එකක් නැහැ. සිලෝන් ගෝල් කියලා එකක් තියෙනවා. යුරෝපේ පොත්පත්වල සිලෝන් ගෝල් කිව්වහම දීර්ඝ ඉතිහාසය
ප්‍රදේශයක් තිබෙනවා. ඔය වරාය ඔය ගුවන්තොටුපළ නිසි ප්‍රදේශයේ ගොඩනැගුණා නම් එහෙනම් ටිකට් ගන්නවා යුරෝපයේ මිනිස්සු සිලෝන් ගෝල් වලට. හැබැයි සිලෝන් මත්තලට ලෝකේ කොයිතරම් අපි එංගලන්තය යනවා නම් ඔබතුමා මම අපි කැමති එයාපෝට් එකට අපි යන්නේ. අපි කැමති හීත්‍රෝ නම් හීත්‍රෝ ලන්ඩන් නම් ලන්ඩන් වෙන කොහේ හරි නම් අපි ගැට්‍රි නම් අපි කැමති එයාපෝට් එකට අපි ටිකට් එක ගන්න. ආණ්ඩුවට ඕන තැන් වලට අපි ටිකට් ගන්නේ නැහැ. එහෙනම් ලෝකේ ජාත්‍යන්තර වශයෙන් උත් නිවැරදි තැන මේ ගුවන්තොටුපළ ගොඩනැගුණා නම් නිවැරදි තැන මේ වරාය ගොඩනැගුණා නම් මේ අපරාධය සිද්ධ වෙන්නේ නැහැ. අද අපිට පේනවා කොළඹ වරායට එන නැව් බලහත්කාරයෙන් හරවලා ගිහිල්ලා හේ වාහන බානවා. මට පේන ඔය වාහන අරගෙන එනවා අධිවේගී පාර දිගේ කොළඹට ආවහම තව රුපියල් 50,000ක් මේ වාහනයට වැඩි වෙනවා. ඒ නිසා මේ පිළිබඳ තෝරාගත් ප්‍රදේශයේ දිහා බැලුවහම shipping cemetery එක නම් කරලා තියෙනවා ගෝල් ප්‍රදේශයේ යම් යම් ස්ථාන. ඒ කියන්නේ දවසකට නැව් 2-300ක් යනවා. එක නැවක්වත් නවත්තන්නේ නැහැ. මං හිතන්නේ තවරු 100කට අපිට නැවක් නවත්ත ගන්න පුළුවන් වෙයි කියලා. ඔන්න ඕක තමයි කියන්නේ තමුන්නාංශේරවත් තමුන්නාංශලගේ ආණ්ඩුවටත් දැක්මක් නැහැ කියලා. දැක්මක් කියන්නේ ඉදිරිද? මේ අද තියෙන දේ නෙමෙයි. දැන් කොළඹ වරාය අද ගැසට් කරන්නේ දැක්මක් ඇතුව ඒක ඒ ආකාරයෙන් ව්‍යාපෘති ආරම්භ කරපු නිසා. හැබැයි දැන් තමුන්නාංශ සමහරලට ඔතන තමුන්නාංශ කියන්නේ ඉඩ තියෙනවා කවදා හරි දවසක ඒකත් වැරදි. ඒක වැරදි කියලා කිව්වා. නෑ නෑ. හොඳයි හොඳයි. කොළඹ වරාය හදාගෙන යද්දී වැරදි කියලා කිව්වා. Wait wait wait. I am on my feet. No you didn't say. You didn't say that. ඔයා කිව්වේ නෑ. නෑ නෑ. Honorable Minister මන්ත්‍රී අදාස් ප්‍රකාශ කරන්න හැකියාවක් ලැබුණේ එහෙම කරගන්න පුළුවන් මිනිස්සුෙක් හිටියෙත් නැහැ. අපි නම් අඩුම ගාන අපේ පක්ෂය තුල අපි නායකත්වයේ මොනවා හරි වැරදක් තියෙනවා අපි ඒක නැගිටලා කතා කරනවා. අපේ බෙල්ල ගියත් අපි හරි දේ වෙනුවෙන් දේශපාලනය කරන්නේ නැතුව රටේ ජනතාව වෙනුවෙන් නැගිටලා කතා කරනවා. ඒක කරන්න කොන්දක් තිබ්බේ නැහැ. උතන හිටපු ගොඩක් මන්ත්‍රීවරුන්ට ඇමතිවරුන්ට. ඒින්ද තමයි හම්මතුරු හදනකොට yes sir yes sir කියලා නිකන් හිටියා. හැබැයි අපි අහන්න ගමනේ දැන් විපක්ෂ නායකවරයා අගමැතිවරයා වුණාට පස්සේදී රටේ සිදුවන මහා පරිමාණ ව්‍යාපෘති සම්බන්ධයෙන් මේ පාර්ලිමේන්තුව දැනුවත් කරාද කියලා. සිංගප්පූරු කිව්සුම ගහනකොට හම්බන්තොට වරාය අවුරුදු 99කට බදු දෙනකොට ඊළඟට දැන් මේ කොළඹ වරාය නැගෙනහිර පර්යන්තය මේ බෝම්බ පූර්ණ ජනතාව බියෙන් සන්ත්‍රාසයට පත් වෙලා ඉන්න වෙලාවේ මේ 24 වෙනිදා ඒ සම්බන්ධයෙන් අවබෝධතා කිව්සුම ඉන්දියාවයි ජපානයයි අස්සම් කරනකොට ඊළඟට මේ ත්‍රිකුණාමලයේ තෙල් ටැංකි සංකීර්ණයේ ඇතුළු ඒ ස්වභාවික සම්පත් දෙන්න යනකොට දැන් මේ සෝෆා කිව්සුම අස්සම් කළ රටේ ස්වෛරීත්වය පාවා දෙන්න යනකොට එදා විපක්ෂයේ ඉඳගෙන මේ කියපු කතාවද ක්‍රියාත්මක කරනවද කියලා ඉතිහාසයේ පළවෙනි වතාවට ස්වභාවිකව ලැබිච්ච භූමිය ඊට වඩා විශාල කරපු ව්‍යාපෘතියක් මේව ගැන ඍණාත්මක මත ඉදිරිපත් කරලා නැති පාරිසරික තර්ක දාලා කල්පිටිය දක්වා ගොඩක වෙනවයි කියලා හික්කඩුව දක්වා ගොඩ වෙනවයි කියලා දීවරයට මත්ස කර්මාන්තයෙන් ගෙලෙන්න බැරි වෙනවයි කියලා මූදු රළ අමුතු විදියට රළ ගහන්න පටන් ගන්නවයි කියලා මොනවද නොකිව්වේ අන්තිමට මේ මහත්තුරු බලයට ඇවිල්ලා කරේ චීනයේ ජනාධිපතිතුමා ඇවිල්ලා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමත් එක්ක ඒ තියපු පළකය ඒක මහරෑ ඇවිල්ලා කඩලා අරගෙන ගියා. ඒ තරම් තුට්ටු දෙකේ තත්වයකටපත් වුණා. දැන් තමුන්වහන්සලා කියනවා මේ බබා අපි එනකොට හෙළුවෙන් හිටියේ දැන් අපි තමයි මේ පුවිර ගාලා ඇඳුම ඇඳුවේ. ඉතින් මේගොල්ලෝ හිටියේ නම් තාමත් මෙයා හෙළුවෙල්ලෙන් ඉන්නේ. එහෙම කතාවක් තමුන්වහන්සලා කියන්නේ. සර් මේ පනත 90 අපි එකදාලා තියන්නේ මේ වරාය නගරයේ තියෙන භූමිය කොළඹ දිස්ත්‍රික්කයට අයිති කියන එක මේ පාර්ලිමේන්තුවේ අනුමත කරලා අපේ රටට අයිති කොටසක් බවට පත් කරන එක. ඒ නිසා වීරවංශ මන්ත්‍රීතුමා ලොකු වැගේමක් කරා. අපි දන්නවා වරාය නගරයේ අවශ්‍ය දෙයක්, අවශ්‍ය භූමියක්. හැබැයි මහින්ද රාජපක්ෂ මහත්මයා මේක දීලා තිබුණු විදියට නෙමෙයි. අපි මේ ගිවිසුම් වෙනස් කරලා සංශෝධනය කරලා නැවත ආරම්භ කරමු. මේ රාජපක්ෂ මහත්මයාගේ කාලේ ආරම්භ කරපු ව්‍යාපෘතිය මෙහි අයිතිය තිබිලා තියෙන්නේ අපිටනේ මේ කියන එක තහවුරු වෙලා තියෙනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කිසිවෙක් එක්සත් ජාතික පක්ෂයට හෝ වෙනත් විරුද්ධ පාර්ශවයකට සහය නොදක්වන බව පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර ප්‍රියදර්ශන යාපා මහතා පවසනවා. එක්කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී අසලගෙන ලංකාවට ඉඩ සැලසුනේ සිංගප්පූරු වෙළඳ කිව්සුම. වෙළඳපොළ ක්‍රියාදාමයක් අඳහා ඉදිරිපත් කරපු ගැසට් පත්‍රයකින් මේ වගේ දෙයක් වීම හරිම අරුම් පුදුම කාර්යයක්. එතකොට මේක සිදු වෙන්නේ කවද? මේ ගැසට් එක ආවේ 2013. ඇත්ත වශයෙන්ම මේක සිදු වීම කවද්ද කියේ? සිදු වෙන්නේ 2017 මේ ආණ්ඩු කාලේ. එතකොට දැන් මේක ගෙනාවු කෙනෙක් නැහැ. ඊළඟට මේක ප්‍රතිපාදනය කරේ කවුද කියලා දකින්නේ නැහැ. ඒ නිසා යම් ආකාරයක සැඟවීමක් තියෙනවා මේක ඇතුළේ. මේක මේ යම්කිසි වෙනත් වෙළඳ කිව්සුමක් යටතේ තියෙන ප්‍රතිපාදනවලින් ලංකාවට ගෙනල්ලා ඒ හරහා යම්
ආකාරයක වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න කරපු උත්සාහයක්. අද එස්.අයි. ජාතික පක්ෂයේ ඇතුළේ විශාල අර්බුදයක් තියෙනවා ජනාධිපති අපේක්ෂකයා තෝරාගන්න බැරුව. ඊළඟ රාජසේන ආරච්චි ඇමතිවරයා කියනවා අපි නායක මණ්ඩලයක් හදනවා කියලා. ඊයසරෙත් ඕක තමයි කරේ. කොහොම පක්ෂය එකතු කරගෙන මේ රටේ ජනතාව රවට්ටලා රට විනාශ කරලා ආයෙත් ජනතාවගේ ඇස්වලට වැලි ගහලා වෙන උපක්‍රමයක් යොදා ගන්න හදන්නේ. අපි කාටවත් බය වෙන්න කියලාත් නැහැ. අපි දිහා බලලා බය වෙන්න ඕනත් නැහැ. අපි අපේක්ෂකෙක් ඉදිරිපත් කරනවා. ඇත්තට මේ පෞල්වාදයක් නිසා නෙමෙයි. මේ රටේ ජනතාව ගෝඨාභය මහතාව ඉල්ලා සිටිනවා. දිනන්න පුළුවන් වෙන්නේ මහ ජනතාව නිසා පෞලෙන් නෙමෙයි. ඒ නිසා ඔය තර්ක නිකන් කතන්දර විතරයි. අපි දන්නේ අපි යන්නේ කවුරුවත්. ඒ පැත්තෙන් එන බව හොඳට මතක තියාගන්න මෙහෙම ගිය ගමන් ආ. ඉදිරියේදී නමුත් කියනවා කියලා කියනවා. එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.එම්. මරික්කාර් මහතා ඊයේ දින අරලියගහ මන්දිරයේදී මාධ්‍ය හමුවක් කැඳවා තිබුණා. එහිදී ජනාධිපතිවරණයේ එක්සත් ජාතික පක්ෂ අපේක්ෂකත්වය සඳහා අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාගේ නම යෝජනා වීම ඇතුළු කරුණු කිහිපයක් සම්බන්ධයෙන් අදහස් පළවුණා. කබීර් හෂීම් එක්සත් ජාතික පක්ෂයේ සභාපතිතුමා කිව්වා ගමේ මිනිස්සු ඉල්ලනවා සජිත් ප්‍රේමදාස මහත්මයාව කිරිවලලා. ඒ අනුව එතුමාව අපේක්ෂකයා කරන්න ඕනේ කියලා කීප දෙනෙක් අදහස් දැක්වුවා. ඒක අවසාන තීරණයක් නෙමෙයි. මොකද හේතුව එක්සත් ජාතික පක්ෂයේ ව්‍යවස්ථාව අනුව ජනාධිපති අපේක්ෂකයාව තෝරන්නේ එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රී කණ්ඩායමත් ඒ වගේම කෘත්‍යාධිකාරී මණ්ඩලයත් ඒකාබද්ධව. එතකොට ඒ අනුව අගමැති රනිල් වික්‍රමසිංහ මැතිතුමා කිව්වා එක්සත් ජාතික පක්ෂයේ ව්‍යවස්ථාව අනුව ඒ සඳහා වෙනමම අවස්ථාවක් ලබා දෙනවා. ඒකෙදි කතා කරමු කියලා. ඒකම අපි පුළුල් ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණක් හදන්න ඊළඟ මැතිවරණය ජයග්‍රහණය කරන ලබන මාසේ 5 වෙනිදා සුගතදාස ක්‍රීඩාංගණයේදී මේ රට ජයග්‍රහණය කිරීමේ වැඩපිළිවෙල තමයි අපි ඉදිරිපත් කරන්නේ. අර රාජපක්ෂ පවුලේ කෑම මේසේ ඉඳන් අපේක්ෂකයෝ තෝරනවා කියන අපේ අපේක්ෂකයෝ තෝරන්නේ නැහැ. ඒගොල්ලෝ කියන වගේ මහින්ද මහත්තයා තීරණය කරાવી අපේ අපේක්ෂකයා කියලා අපි කියන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා තීරණය කරાવી. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අපිට ඕනේ නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පක්ෂයක් විදිහට අපිට ආවත් පාඩුයි. ඒකේ ඉන්නවා මේ ඡන්දපතනන් තියෙන පුද්ගලයන් ඉන්නවා. ඒ පුද්ගලයාවත් අපි ගන්න ඕන. උදේ ගම්මන්පිල්ල මහත්තයාගේ පක්ෂෙට සමාජිකයෝ කීයක් ඉන්නවද? ඈ එතුමාට ওই සන්දානකින් නැතුව තනියම තරම් කරන්නකෝ බලන්න. 10,000ක් එතුමා ඡන්ද ගත්තොත් මං කන කපනවා. කොළඹ දිස්ත්‍රික්කයෙන් ලංකාව කෙසේ වෙතත්. හරිද? පුද්ගල සාධක පිළිබඳ කල්පනා නොකර සියලු දෙනා එක්ව එක් ප්‍රතිපත්ති මාලාවක් යටතේ වැඩ කිරීමට සියලු පක්ෂවලට ආරාධනා කරන බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලේ කම් පාර්ලිමේන්තු මන්ත්‍රී දයාසිරි ජයසේකර මහතා පවසනවා. ඒ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ විදිහට අපි ඕම් පැහැදිලිව කියනවා අපිට පුද්ගල චරිත පක්ෂ පාට කුල කණ්ඩායම් ගෝත්‍ර කණ්ඩායම් අපිට වැදගත් වෙන්නේ නැහැ. වැදගත් වෙන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ විදිහට අපි කල්පනා කරන්නේ ප්‍රතිපත්තිමය මතවාදයක් තුල ඉදිරි අවුරුදු 15ක 20ක වෙනස් කරන්න බැරි ප්‍රතිපත්ති මාලාවක් මේ රටේ ස්ථාපිත වෙන්න ඕන. ඒ මත තමයි අපේ රට ඉදිරියට ගෙන යා යුත්තේ කියන මතය තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අදහස් කරන්නේ. මේ තත්ත්වය තුලම අත්දැකලා දැනටමත් එපා වෙලා තියෙන මේ රටේ දේශපාලනයත් දේශපාලඥයනුත් රටේ මිනිසුන්ටත් එපා වෙලා තියෙන්නේ. තව තවත් මෙය වැඩි වෙන එක මිසක් අඩු වෙන්නේ නැහැ. නිසා හැම දේශපාලන පක්ෂේරෝ අපි අනුතුරු අංග වුණා. පුද්ගල සාධක ගැන කල්පනා කරන්න නැතුව පක්ෂ ගැන කල්පනා කරන්න නැතුව සියලු දෙනාම එකට එකතු වෙලා එක ප්‍රතිපත්ති මාලාවකට එකඟ වෙලා වැඩ කරන්න ලෑස්ති වෙන සන්ධානයක් හැදෙනවා නම් ඒ සන්ධානය තුළ අපි සාකච්ඡා කරනවා. ඒ ප්‍රතිපත්ති මාලාව ඉදිරියේදී ක්‍රියාත්මක කරන්න පුළුවන් සන්ධානයක් තුළ තමයි අපි අපේ ක්‍රියාදාමය ඉස්සරහට ගෙනියන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ විදිහට අපි දැන් ප්‍රතිපත්ති මාලාවක් සකස් කරලා තියෙනවා. ඒක අධිකාර ජනාධිපතිතුමාට අපි ඉදිරිපත් කරා. ජනාධිපතිතුමාගේ අදහස් උදහස් අරගෙන බලාපොරොත්තු වෙනවා ඊළඟට මධ්‍යම කාර්ය සභාවෙත් මේක සාකච්ඡා කරලා ඊළඟට පුළුල්ල ඉදිරි දේශපාලන පක්ෂත් එක්ක දේශීය සිනමා කර්මාන්තය වැඩි දියුණු කිරීමටත් විදේශීය ආයෝජකයන්ටද මෙරට සිනමා කර්මාන්තය විවෘත කිරීමටත් පියවර ගන්නා බව අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. එළඹෙන 26 වෙනිදා පැවැත්වීමට නියමිත ජනාධිපති සිනමා සම්මාන උළෙල පිළිබඳව දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවකට එක්වෙමින් අමාත්‍යවරයා මේ බව සඳහන් කළා. ඇත්තම කතාව තමයි මේ සිනමා ශාස්ත්‍රයේ ලබා දෙන සහන ප්‍රමාණවත් නැහැ.
ඒක තමයි ඇත්ත කතාව. අපි මේිට වැඩිය රාජ්‍ය මැදිහත් වීම තුළ ලබා දිය හැකි උපරිම සහන අවස්ථා ටික අපි ලබා දෙන්නට ඕන චිත්‍රපට කර්මාන්තය ගොඩනගන්නට. හැබැයි දෙන සහන ඉලක්කගත සහන වෙන්නට ඕන. මම එලිපිටම පිළිගන්නවා රජයේ මැදිහත් වීම මේ වෙලාවේ ප්‍රමාණවත් මදි. නමුත් අපි කතා කරන්නේ විශාල මූල්‍ය අපහසුතාවයන් රැසකට අපි මුහුණ දීලා තිබෙන අවස්ථාවක ඉහළ පොලිවාරික ණයවාරික ගෙවන්න තියෙන කාලය. නමුත් අපි ඒක හේතුව කරගන්නට හොඳ නෑ. සිනමා කර්මාන්තය සඳහා ලබා දිය යුතු ඒ උත්තේජක ඒ සහන ටික අනිවාර්යයෙන්ම මේට වැඩිය ලබා දෙන්නට ඕන. ඒ නිසා මම ඔබතුමාට කියන්න කැමති මේ මාස 7-8ක් ඇතුළත මේ සියලුම ප්‍රශ්න විසඳනවා කියන එක ලේසි පහසු දෙයක් නෙවෙයි. නමුත් අපි අනිවාර්යයෙන්ම ජනතාවගේ ආශිර්වාදය ලැබුණොත් ඉදිරි වසර පහ තුළ අපි මුළු මනින්ම සිනමා කර්මාන්තය මේ රටේ සිනමා කර්මාන්තය ඒ වගේම දේශීය සිනමා කර්මාන්තය අපි වැඩි දියුණු කරන්නට අනිවාර්යයෙන්ම කටයුතු කරනවා. ඒ වගේම අපි සම්පූර්ණයෙන්ම අපේ සිනමා කර්මාන්තය විවෘත කරනවා විදේශීය ආයෝජකින්ට. වෛද්‍ය වෘත්තිය සඳහා සුදුසුකම් ලබා ගන්නා කඩයිම් විභාගයෙන් සමත් වන පිළිගත් විශ්වවිද්‍යාලවලින් වෛද්‍ය උපාධිය ලබාගත් උපාධිධාරීන් ලියාපදිංචි කිරීමට පියවර ගන්නා ලෙස ශ්‍රේෂ්ඨාධිකරණය ශ්‍රී ලංකා වෛද්‍ය සභාවට නියෝග කර තිබෙනවා. වෛද්‍ය වෘත්තියට සුදුසුකම් ලැබීමේ කඩයිම් විභාගයෙන් සමත්වන පිළිගත් විදේශීය විශ්වවිද්‍යාලවලින් වෛද්‍ය උපාධිය ලබාගත් උපාධිධාරීන් ලියාපදිංචි කිරීමට පියවර ගන්නා ලෙස ශ්‍රේෂ්ඨාධිකරණය ශ්‍රී ලංකා වෛද්‍ය සභාවට නියෝග කළා. ප්‍රසන්න ජයවර්ධන, එල්.ටී.බී. දෙහිදෙනිය සහ මුරුදු ප්‍රනාන්දු යන මහත්ම මහත්මීන්ගෙන් සමන්විත ත්‍රිපුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණය පිළිගත් විදේශීය විශ්වවිද්‍යාලවලින් වෛද්‍ය උපාධිය ලබාගත් ශිෂ්‍ය ශිෂ්‍යාවන් 16 දෙනෙකු ඉදිරිපත් කළ මৌলিক අයිතිවාසිකම් පෙත්සමක තීන්දුවක් ලබා දෙමින් ශ්‍රේෂ්ඨාධිකරණය මෙම නියෝගය නිකුත් කළා. පෙත්සම් කරුවන් සඳහන් කර තිබුණේ තමන් පිළිගත් විදේශීය විශ්වවිද්‍යාලවලින් වෛද්‍ය උපාධිය ලබාගෙන තිබුණද තමන්ම වෛද්‍ය වෘත්තිය සඳහා ලියාපදිංචි කිරීම ශ්‍රී ලංකා වෛද්‍ය සභාව මගින් ප්‍රතික්ෂේප කර ඇති බවයි. මෙතුළින් සිය මৌলিক අයිතීන් උල්ලංඝනය වී ඇති බවට තීන්දුවක් ලබා දෙන ලෙසත් තමන් වෛද්‍ය වෘත්තිය සඳහා ලියාපදිංචි කිරීමේ නියෝගයක් නිකුත් කරන ලෙසත් ශ්‍රී ලංකා වෛද්‍ය සභාව වෙත නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලමින් වෛද්‍ය උපාධිධාරීන් පිරිස විසින් මෙම පෙත්සම ශ්‍රේෂ්ඨාධිකරණය වෙත ඉදිරිපත් කර තිබුණා. අල්ලස් චෝදනා සම්බන්ධයෙන් වරදකරු කෙරුණු පොලිස් සැරයන්වරයෙකුට වසර 16ක සිරදඬුවම් නියම කළ කොළඹ මහාධිකරණය එම සිරදඬුවම වසර 4කින් ගෙවිය යුතු බව නියම කළා. ඊට අමතරව විත්තිකරුට රුපියල් 20,000ක දඩයක් නියම කරන බවද තීන්දු දුන් කොළඹ මහාධිකරණ විනිසුරු ප්‍රදීප් හෙට්ටිආරච්චි මහතා සිය නියෝගයේදී සඳහන් කළා. නීති විරෝධී මත්පැන් පෙරීමේ කටයුතුවල නිරතව සිටි පුද්ගලයෙකුට එරෙහිව නීතිය ක්‍රියාත්මක නොකිරීම සඳහා කහවත්ත පොලිසිය සේවය කළ විත්තිකාර හිටපු පොලිස් සැරයන්වරයා රුපියල් 15,000ක අල්ලසක් ලබාගත් අවස්ථාවේදී අල්ලස් කොමිසමේ නිලධාරීන් විසින් මෙම විත්තිකරු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ප්‍රබල ත්‍රස්ත ප්‍රහාරයක් වළක්වා ගැනීම සඳහා සාර්ථක ලෙස තොරතුරු ලබා දුන් පුද්ගලයෙකුට රුපියල් 150,000ක මුදලක් ත්‍යාග වශයෙන් ලබා දීමට වැඩපළන පොලිස්පති චන්දන වික්‍රමරත්න මහතා උපදෙස් ලබා දී ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී නිතීඥ රුවන් ගුණසේකර මහතා පවසනවා. අප්‍රේල් 21 ප්‍රහාරයට අදාළව එම ත්‍රස්තවාදී කණ්ඩායම පිළිබඳව තොරතුරු ලබා දුන් පුද්ගලයෙකු නිසි ඇගයීමකට ලක් නොවූ බවට ඔහුගේ ප්‍රකාශයක්ද සමගින් ප්‍රවෘත්තියක් පසුගිය දිනවල මාධ්‍ය කිහිපයකම පළ වුණා. එලෙස ඒ මාධ්‍යවල පළවීමෙන් අනතුරුව ඒ පිළිබඳව පොලිස් මූලස්ථානයේ අවධානයටත් ලක් වුණා. විශේෂයෙන්ම ඒ පිළිබඳව අතිගරු ජනාධිපතිතුමාගේ අවධානයට ලක්වීමෙන් පසුව වැඩබලන පොලිස්පතිතුමාට දන්වා තිබුණා මේ පුද්ගලයාව නිසි ඇගයීමකට ලක් කරන ලෙසට. මේ පුද්ගලයා විසින් පොලිසියට සාර්ථක තොරතුරු දෙකක් ලබා දීලා තිබුණා. එම එක් තොරතුරක් මත පසුගිය අප්‍රේල් 26 වෙනිදා සමන්තුරේ සෙන්නල් ග්‍රාමයේ ප්‍රදේශයේ නිවසක සංගවා තිබූ පුපුරණ ද්‍රව්‍ය තොගයක් සොයා ගැනීමට හැකියාව ලැබුණා. ඒ වගේම මේ පුද්ගලයා ලබා දී තිබුණු අනෙක් තොරතුරු මත එදිනම එනම් අප්‍රේල් 26 දිනම සමන්තුරේ නින්දවුර් ප්‍රදේශයේ නිවසක සංගවා තිබුණු මේ ත්‍රස්තවාදීන් විසින් සංගවා තිබුණු තවත් පුපුරණ ද්‍රව්‍ය තොගයක් සොයා ගැනීමටත් හැකියාව ලැබුණා. මේ සියලු අවස්ථානුගත කරුණු සැලකිල්ලට ගැනීමෙන් අනතුරුව ඔහු ලබා දී තිබුණු එක් තොරතුරකට රුපියල් 125 බැගින් රුපියල් 150,000 ත්‍යාග මුදලක් ඔහුට ලබා දීමට වැඩබලන පොලිස්පතිතුමා විසින් අනුමත කරනු ලැබුවා. මෑත ඉතිහාසය තුළ සිවිල් පුද්ගලයෙකුට පොලිසිය විසින් ලබා දුන්නු වැඩිම ත්‍යාග මුදල මේ මුදල බවත් සඳහන් කිරීමට හැකියාව තිබෙනවා. දැන් සියත පිටිය. ජේෂ්ඨ ක්‍රිකට් ක්‍රීඩකයන් පිරිසක් විසින් ඉදිරිපත් කළ ක්‍රිකට් වාර්තා තමා විසින් පාර්ලිමේන්තුවට බාර දෙනු ලැබුව බව ක්‍රීඩා අමාත්‍ය හරින් ප්‍රනාන්දු මහතා ප්‍රකාශ කළා. කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක්වමින් අමාත්‍යවරයා මේ බව සඳහන් කළා.
පෞගේ කාලයක් තිස්සේ කතා වෙච්ච දෙයක් තමයි මහේල සංඝ වාර්තාව මීට ඉස්සෙල්ලා සිදත් වෙත්තුමුණි එරවු ක්‍රිකට් ටෙස්ට් නායකය සාරෂාන් මහනාම සහ වෙනි තවත් ජේෂ ක්‍රීඩකයෝ කිහිප දෙනෙක් එකතු කරගෙන ගත්ත වාර්තාවල් දෙකක් අපි අතරේ තිබුණා. ක්‍රිකට් පාලක මණ්ඩලයේ විසින් මේ ක්‍රිකට් සංශෝධනය කරනවාද කියන එක බලන්නත් එක්කම පාර්ලිමේන්තුවේ මේ ලියවිල්ල අද ටේබල් කිරීමක් සිදු වුණා. මේ වාර්තා දෙකම පාර්ලිමේන්තුවේ මහලකම්රට ලබා දුන්නා. ඒ වගේම මම පාර්ලිමේන්තුවේ සභානායකතුමාට ඉල්ලීමක් කරා මේකට අපිට විවාදයකට අවස්ථාවක් ලබා දෙන්න කියන එක. එතකොට ශ්‍රී ලංකා ක්‍රිකට් පාලක මණ්ඩලයටත් මේ අවස්ථාවේදී අවස්ථාවක් තියෙනවා මේ සම්බන්ධයෙන් අනුගත වෙන්න කටයුතු කරන්න. මේකට දෙන්න පුළුවන් සහයෝගය දෙන්න මේකේ හරබැර විමසන්න. එතුමන්ලත් සමහරලාට කියයි මේක අපි ඇඟිලි ගැසීමක් කියලා නැහැ. නමුත් ලංකාවේ ක්‍රීඩා පනතට අනුව ක්‍රීඩා අමාත්‍යාංශයට අයිතියක් තියෙනවා. ඒ නිසා එතුමන්ලට වෙනම නීතියක් අනුව කටයුතු කිරීමේ හැකියාවක් නැහැ. හැමදෙනාම කියන දෙයක් තමයි මේ තියෙන ඡන්ද ක්‍රමයේ අඩුවක් තියෙනවා. මේක තමයි මේ වාර්තා වලින් හදලා තියෙන අපි පාර්ලිමේන්තුව දාලා සාකච්ඡා කිරීම තමයි මම හිතන උචිතම සහ යෝජිතම දේ කියලා. මැතිවරු මේ ශ්‍රී ලංකන් ක්‍රිකට් එකේ ඔය තරම් ඔය ඇති කරපු සමාජ ගමක් ගානේ හදපු ඒ නිසාම නෙමෙයිද මේ අවුල වෙන්නේ. හරිද මගෙන් අහලා වැඩක් නැහැ. ඒක මම නෙමෙයි නෝවා දැම්මේ. ඉතින් මම ඇව්වා දැම්මේ ක්‍රිකට් කණ්ඩායම දාලා ඡන්ද දුන්නේ මං. දැන් ඒකනේ මේක වෙනස් කරන්න අපි උත්සාහ කරන්නේ. ඉතින් අපි ඒක අහන්න ඕනේ දැන් නෙමෙයි. ඔක්කොම දන්නවා නිකන් ක්‍රිකට් ගහන්න නැති ක්ලබ් වලට ඡන්ද දිනනවා. ඉතින් ඒක වැරදි. බංග්ලාදේශ සංචාරයෙන් පස්සේ ඉන්න සියලු කුරුකරුවන්ට ඉවත් වෙන්න කියලා කියනවා. ක්‍රිකට් පරිපාලන මණ්ඩලය තීරණය කළා තියෙන්නේ පඩි ගොඩාක් වශයෙන් අඩු කරලා ක්‍රිකට් ක්‍රීඩකයන් අඩු කරලා දින්නොත් තමයි කියන්නේ. ඉතින් ඒක එහෙමනම් කෝච්චත් වෙන්න ඕනේ. එතන දින්නොත් දෙවනෝ නම් කෝච්චුත් දැනගන්න ඕනේ ක්‍රීඩකයෝ දිනන ක්‍රීඩකයෝ උන්ව ක්‍රීඩා කරවන. ක්‍රීඩකයාට කියනවා නම් දින්නොත් උඹට ගෙවන්නම් 100ක් ගැහුවොත් ගෙවන්නම් කියලා. ඒ දෙයම KPI එක තියෙන්න ඕනේ සියලු පුහුණු කරුවන්ට. ඉතින් මට ඒක අදාළ නැහැ පුහුණු කරු මොනවාද කියන කියලා. යාර මාස 16ක් තියෙනවද නැද්ද කියන. අවම මම ඒකත් මේ වලින් ඉලෙට යන්න පුළුවන් ක්‍රමයේ හොයලා තමයි කතා කරේ. ඉතින් හදිසියේ ක්‍රිකට් පාලක මණ්ඩලය කියනවා නම් හිමයින් කරන්න බෑ කියලා. ඒකට මට නීති තරක ඉදිරිපත් කළා නම් බලමු නීතිපති දෙපාර්තමේන්තුවට උසස් කෙනෙක් ලංකාව තුල නැහැ. එම පුවත් සමගින් අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. තවත් උණුසුම් පුවත් දැන ගැනීම සඳහා පෙවිසෙන්න www.seethanews.lk අපගේ වෙබ් අඩවිය දෙක. අපගේ මේලඟ ප්‍රවෘත්ති විකාශය මධ්‍යාහ්න 12ට බලාපොරොත්තු වන්න. සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.